අනේ අයියෝ අයියෝ අනේ අනේ මේ බලන්නකෝ ගෝනුස් එක්ක ඇවිල්ලා මොනවද අනේ මට බයයි අම්මෝ. ලොකු අක්කේ අනේ නැගිටින්නකෝ ලොකු අක්කේ අනේ අනේ ඔයාට ඇහෙන්නේ නැද්ද ලොකෝ ලොකෝ අනේ නැගිටින්නකෝ අනේ මේ ගෝනුස් එක් මේසේ යට අනේ ඉක්මනට නැගිටින්නකෝ ලොකෝ ඔයාට ඇහෙන්නේ නැද්ද? මෙච්චර කතා කළත් ලොකු අක්කට කිසි වගකීමක් නැති හැටි. පවුලේ වැඩි බලා වුණාම ගෝනුස් එක් ඇවිල්ලා ඉද්දි පාලයා ගැන බලන්නේ මෙහෙමද? ඇහෙන්නේ නැද්ද අප්පා මේකිට මං කියන දේ? අනේ ලොකු අක්කේ අනේ බේරගන්නකෝ අනේ බලන්නකෝ මේ ගෝනුස්සා. මේකිට කියනට වඩා හොඳයි මම ගෝනුස්සා අයින් කරගන්නවා. නෑ නෑ මහ ලොකුට කියන්නේ නම් ලොකු වැඩි බලා මම වැඩි බලා කියලානේ. ලොකු අක්කේ අනේ ඉක්මනට එන්න. ඔයාට මං කියන දේවල් ඇහෙන්නේ නැද්ද? මොනවද ඔයා මේ වගකීමක් නැතුව වැඩ කරන්නේ මහ රෑ? මේ ගෝනුස්ස වෙවිලා අයින් කරනවා ලොකු. ඔයා බාලයා විදියට මාව බලා ගන්නවා කිව්වා නේද? ඔයා බාලයාව බලා ගන්න හැටිද මේ මං කියනවා ඉන්නකෝ අම්මට.